සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මදු ස්වීට් හෝම් YouTube channel එකට. ඉතින් මට හිතුණා ඔයාලට අද කියලා දෙන්න අල බත් එක. ඉතින් මේක අපේ බත් කන්නේ නැති පොඩ්ඩොන්ට ගොඩක් වටීවි. මොකද පොත්තු බත් කන්න හිතුණාට මේ බත් එක හරිම රසයි, හරිම ගුණයි. ගුණේ කියන දේ ගොඩක් තියෙන බත් එකක්. ඉතින් අපි බලමු මේ රස ගුණ පිරිච්ච බත් එක හදාගන්නේ කොහොමද කියලා. බත් කෝප්ප දෙකක් මේ විදිහට කොටු කපාගත්ත අල කෝප්පයක්. මේ අල ටික මම හොඳට තම්බගෙන තියෙන්නේ. ලීක්ස්, කැරට්, ලොකු ලුණු, සුදු ලුණු බික් 2-3, රම්පේ කරපිංචා, පොල් කිරි කෝප්ප කාලක්, රසවනුව ලුණු, ගම්මිරිස් තේ හැඳි කාලයි, පොල් තෙල් මම අරන් තියනවා මේ සැහැන්දක්. ඉතින් ඔයාලට පුළුවන් මේ සැර පොඩ්ඩක් අඩු වැඩි කරගන්න පොඩ්ඩක් කන සැර ප්‍රමාණය අනුව. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් අපේ භාජනය රත් කරගෙන ඒකට පොල් තෙල් මේ සැහැන්ද එකතු කරගන්නවා. ඉතින් අපේ තෙල් ටික රත් වුණාට පස්සේ මම ඒකට සුදු ලුණු දාලා මේ විදිහට ටිකක් ටෙම්පරාදු කරගන්නවා. ඉතින් සුදු ලුණු වල හොඳට සුවඳ එන වෙලාවට මම මේකට මේ කරපිංච ටික දාලා මේ විදිහට කවලම් කරගෙන රම්පේ කරපිංච දෙකම දාලා කවලම් කරගෙන ලුණු මේ ලෝල් ටික එකතු කරගන්නවා. ඉතින් අපි දැන් අපේ මේ ලෝල් ටික ටෙම්පරාදු වෙන හොඳට තැම්බෙනකම් මේක මේ විදිහට ටිකක් ටෙම්පරාදු කරගන්න ඕන. මම මේ ටික තම්බ ගන්නේ වහලා නෙමෙයි. මොකද මේ විදිහට ඇරලා අඩු කින්දරේ තම්බ ගන්නකොට අපි මේ තම්බ ගන්න එළවලු වල රස වැඩි. ඉතින් අපේ එළවලු ටික මේ විදිහට තැම්බුණාට පස්සේ මම ඒකට අපේ තම්බගෙන කොටු කපාගත්ත අල ටික මේ විදිහට එකතු කරලා කවලම් කරගන්නවා. ඒ වගේම මම දැන් මේකට රසායන ලුණුයි ගම්මිරිස් කුඩු සෝප් එක මේකට එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් ඔයාලා පොඩ්ඩ සැරකන්නේ නැති කෙනෙක් නම් එයාට මේකට ගම්මිරිස් එකතු කරන්නේ නැතුව මේක හදලා දෙන්න. ඉතින් මම දැන් කරන්නේ අපේ මේ පොල් කිරි කෝප්ප කාලත් මේ විදිහට එකතු කරගන්නවා. මම දැන් අපේ බත් එකට කහකුඩු තේ හැඳි කාලක එකතු කරා. එතකොට අපේ බත් එකේ ලස්සන වැඩි. අපේ පොඩ්ඩු කැමතිනේ ලස්සනට තියෙන කෑම කන්න ගොඩක් වෙලාවට. මේක නිසා බත් එක උනත් ටිකක් ලස්සන වෙන්න මම දැන් මේකට කහ ටිකක් එකතු කරගත්තා. ඉතින් දැන් අපේ මේ පොල් කිරි ටික හොඳට උරාගෙන තියෙන මේ ටිකට කියන්නේ පොල් කිරි හොඳට නටලා තියෙන්නේ. ඉතින් මම දැන් මේකට අන්තිමට අපේ බත් ටික එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති බත් එකක් මේකට එකතු කරගන්න. බාස්මති, සම්බා ඒ වගේ ඕන දෙයක්. මම අර සුදු කැකුළු තමයි මේක එකතු කරන්නේ. ඉතින් මේ විදිහට හොඳින් කවලම් කරගත්තට පස්සේ අපේ බත් එක අපි හදලා ඉවරයි. ඔයාලට පේනවා ඇති දැන් මේකේ තිත ගතිය අඩුයි. තිත ගතිය ගොඩාක් මෙහෙම ගන්නත් එපා. සාමාන්‍යයෙන් අපි අර රයිස් හදනකොට වගේ තියෙන ගානට හදන්න. එතකොට අපේ පොඩ්ඩොන්ට කන්න ලේසියි. ඉතින් අපේ බත් එක හරිය මම දැන් ලිපොන්වා ගත්තා. ඉතින් මේ තියෙන අදහස අපි හදාගත්ත අපේ අල බත් එක තමයි. ඉතින් ඔයාලට තියෙන අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපේ පොඩ්ඩ බත් කන්නේ නැති එක. ඒ වගේම එයාලට වෑංජන දෙක තුන දුන්නත් එක දුන්නත් අපේ බත් එක කන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට අපේ පොඩ්ඩට බත් එක හදලා දෙන්න. ඉතින් මොකද මේ බත් එකේ ගොඩක් පෝෂක ගුණ තියෙනවා. අපි මේකට පොල් කිරි දැම්ම හින්දා පෝෂක ගුණය තවත් වැඩි. ඒ වගේම මේකේ අපි එළවලු දාලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ බත් එක දෙනකොට තෙල් දාලා හරි තම්බලා හරි බිත්තරයක් එක්ක අපිට මේ බත් එක දෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට කැමති නම් මස් මාළු මේ ඕන දෙයක් කැමති විදිහට එකතු කරගන්න. මොකද ඒ හැමදේම වෙන්නේ අපේ පොඩ්ඩට දෙන කෑම එකේ පෝෂණය වැඩි වෙන එක තමයි. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් මම ඉස්සරහටත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා දිගටම අපිත් එක්ක ඉන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාගේ වටිනා කමෙන්ට් එකක් පහලින් දාගෙන යන්න අමතක කරන්න එපා. අපි මේ වගේ තම රස කෑමක ඉදිරියේදීත් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.